CHR එක. මේ වාහනේ මේ පැත්ත කුඩු වෙන්න වැදිලා තියෙනවා. බපර් එක දාන්න කලින් මම ඔබට පෙන්වන්න කැමතියි. ඔන්න අපි කට් එක ගාලා තියෙන්නේ ඔරිජිනල් කම්පැනි එකෙන් එන විදියටම අපි බපර් එකක් ඇතුලේ හදලා තියෙන විදිය බලන්න ක්වොලිටි එක කොහොමද කියලා. වාහනේ මේ පැත්ත කුඩු වෙන්න වැදිලා තියෙනවා. ඔන්න දැන් අපි හදලා තියෙනවා. මම පොඩ්ඩක් පෙන්වන්න කැමතියි ඔබට. හදලා ඩෙන්ටින් පේන්ටින් කරලා ඔන්න දැන් ඇවිල්ලා නැවතත් රීපිටින්ස් වල තියෙනවා. ඉතින් රීපිටින්ස් එකේදී බපර් එක දාන්න කලින් මම ඔබට පෙන්වන්න කැමතියි. ඔන්න අපි කට් එක ගාලා තියෙන්නේ ඔරිජිනල් කම්පැනි එකෙන් එන විදියටම අපි ගම් ටික දාලා ඔන්න බපර් එකක් ඇතුලේ හදලා තියෙන විදිය බලන්න ක්වොලිටි එක කොහොමද කියලා. ඔන්න වාහනේ හයි කරන්න කලින් මම පෙන්නන්නේ ඔබට ක්වොලිටි එක කොහොමද කියලා බලා ගන්න. අතුල් පැත්තෙනුත් බලන්න කොහේ හරි තියනවාද කට් එක ගහපු එක හොයන්න පුළුවන්ද කියලා. මේ හරියට අපි බලමු පොඩ්ඩක් කොහොමද කියලා. බලන්න ජොයින්ට් එකක් කොහේ හරි පේනවද කියලා. බලන්න එහෙමත් මේකටම වැහෙනවා. ලයිනින් උනත් හරියට තියෙනවා. නොහොමයි චැලෙන්ජර් මොඩල් ස්ටොප් එකක් කරාම දැන් මේ හයි කරන ගමන් ඉන්නේ. තව ටිකක් ඔබ රැඳී සිටින්න අපි ඉවර කරලත් ඔබට පෙන්නන්නම් කොහොමද කියලා. පොලිෂ් ලයින් එකට ඇවිල්ලා ක්වොලිටි චෙක් කරලා එනකොට මෙතන වලින් පස්සේ අපි බලමු කොහොමද ඉවර වෙන්නේ කියන එකත්. ඉතින් රැඳී සිටින්න අපස් සමග අපි චැලෙන්ජර් මොඩල් ලක්ෂරි ඔටෝ රිපෙයාර් කියන එක සුදුනායකල හදනවා නම් එක්සලන්ට් එකක් චැලෙන්ජර් මොඩල් තමයි.